චින්ද සෝතං පරක්කම්ම කාමේ පනුද බ්‍රාහ්මණ සංඛාරං කයං ඤත්වා අකතඤ්ඤුසේ බ්‍රාහ්මණ. බමුණ වීර්ය කොට තෘෂ්ණා දියපාර සිඳ වස්තුකාම ක්ලේශකාම සිතෙන් පහ කරව. බමුණ සංස්කාරයන්ගේ විනාශය විදසුන් නුවණින් දැන නිවන පසක් කරගන්නේය. යදා ද්වේසු ධම්මේසු පාරගූ හෝති බ්‍රාහ්මනෝ අතස්ස සබ්බේ සංයෝගා අත්ථං ගච්ඡන්තු ජානතෝ. බමුණ යම් කලෙක සමථ විදර්ශනා දහම්හි පරතරට ගිය වේද, එකල චතුරාර්ය සත්‍ය මොනවට දන්නා වූ ඒ ක්ෂීණාශ්‍රව බ්‍රාහ්මණයාගේ සියලු සංයෝගයෝ ක්ෂය බවට පැමිණෙන්නේය. යස්ස පාරං අපාරං වා පාරාපාරං න විජ්ජති වීතද්ධරං විසංයුත්තං තමහං බ්‍රූමි බ්‍රාහ්මණං. යම් ආර්ය ශ්‍රාවකයෙක් හට එතෙරද මෙතෙරද ඒ එතෙර මෙතෙර දෙකම නැත්තේ නම්, මම යැයි මගේ යැයි ගැන්මක් නැත්තේ නම්, පහ වූ ක්ලේශ පීඩා ඇති සියලු කෙලෙසුන්ගෙන් වෙන් වූ ඒ රහත් වූ බ්‍රාහ්මණය නම් මම කියමි..